Welcome to Ipal channel. Removed item knife policy යටතේ අයින් වෙච්ච knife එක මේ knife policy යටතේ අයින් වෙච්ච knife එකක් ඇත්තරම. ඉතින් මේ වගේ දේවල් ලිස්ට් කරන්න යන්න එපා. මේ eBay එකෙන් අයින් වෙනවා. මම ඒ ගැන ගොඩක් කතා කරලා තියෙනවා spring assisted ගොඩක් තියෙනවා. ඉතින් ඒක මේ policy එක යටතේ අයින් වෙනවා. මේ වගේ දේවල් තියෙනවා නම් ephelponline@gmail.com description එකේ mention කරලා තියෙන email address එකකට එවන්න. එතකොට share කරගන්න බොහොම පහසු වෙයි. We have removed our listing because it didn't follow our knife policy. Only knife that allows our rules can be listed on eBay. No other knives are allowed. ඉතින් මේ වගේ දේවල් තියෙනවා නම් මේව කරන්න මේක කියලා තියෙනවා you listed an automatic knife. As these types of knives are prohibited for interstate commerce under most circumstances due to federal law, we do not allow them on eBay. While we appreciate that you have chosen to utilize our site, we must ask that you please not release the particular item. For more information, please click. ඒ කියන්නේ ෆෙඩරල් ලෝ එකක් යටතේ තමයි මේක තියෙන්නේ. ස්ප්‍රින්ග් ඇසිස්ටඩ් ඔටෝමැටික් ඒව කරන්න බෑ. ඉතින් ෆෙඩරල් ස්විච් බ්ලේඩ් ඇක්ට් එකක් තියෙනවා. ස්විච් බ්ලේඩ් එක කියන ඇක්ට් එක යටතේ මේක කරන්න බෑ. ඒක නිසා අයින් කරන්න මේ වගේ දේවල් නොකර. මේක තියෙන්නේ මෙන්ෂන් කරලා තියෙනවා මේ ගෝඩ් ෆාදර් නයිෆ් එකක් වුණා ඒ සමාන එකක්. හැබැයි මේ ස්ප්‍රින්ග් ඇසිස්ටඩ් ඔටෝමැටික් නයිෆ් එක යටතේ තමයි අයින් වෙලා තියෙන්නේ. මෙන්න මේක තමයි අයිටම් එක නයිෆ් එක. ඉතින් මේ වගේ දේවල් ලිස්ට් කරලා තියෙනවා නම් දාන්න යන්න එපා. ලිස්ට් කරන්න ඉන්න නම් නයිෆ් සර්ච් කරලා තියෙන කෙනෙක් වුණත් මේව නොකර ඉන්න එක තමයි ගොඩක් වැදගත් වෙන්නේ. ඉතින් හිතනවා නයිෆ් කරන ගොඩක් කට්ටිය ඇති නයිෆ් වීඩියෝස් බලලා කරන ප්‍රජාව ඇති. ඉතින් හැම කෙනෙක්ටම කියන්න තියෙන්නේ මේ වගේ දේවල් නම් කරන්න යන්න එපා. ලිස්ට් කරන්න ඉන්නව නම් ඒව ටිකක් අයින් කරගන්න. ලිස්ට් එකට දාගන්න try නොකර ඉන්න. බොහොම safely sell කරන්න. ඒ සම්බන්ධ ඕන තරම් items තියෙනවා. item to list කියලා වෙනම playlist එකකුත් epel channel එකේ තියෙනවා. Good luck, think wisely, don't work hard, work smart. Happy selling. Please subscribe my channel. අපේ channel එක epel hub එක subscribe කරන්න. යක්ෂකයා channel එකේ යක්ෂයා group එක තියෙනවා. මේ හැම එකටම එකතු වෙලා දැනුම වර්ධගෙන ඉදිරියට යන අපිට ජයන් ජය. And all the very best. Bring more to Sri Lanka. Happy selling.